අපි බලමු කොහොමද එහෙම අවම වෙන විදිහට ඔය ලෙජන්ඩ් ඒ කියන්නේ මෙතන මේ පස්තාර වලට දාලා ලේබල් දෙන්නේ කොහොමද කියලා අපි දැන් බලමු. දැන් කරන්න තියෙන වැඩේ මම මේක අර තාම තිබ්බ මුල් තත්ත්වයටම යන්න try කරන්නම්කෝ. අපි මෙයානේ මුලින්ම තිබ්බනේ. මෙයාව උඩට ගෙන මෙයා මුඩින් තිබ්බේ. ඒකට එයාව අපි උඩින්ම දාමු. හරි. දැන් අර තිබ්බ විදියටම ඔන්න පටන් ගදී තිබ්බ විදියටම මම හදලා තියෙන්නේ. එතකොට දැන් ඕන්න මෙතන රන් කරලා බැලුවාම කිසි ප්‍රශ්නයක් නැහැ. දැන් අර ඉලෙක්ට්‍රිකල් එක යටින් තියෙනවා. හැබැයි මෙතන අර මං කියවනේ පොඩි වැරදීමේ සම්භාවිතාවක් එනවා කියලා මෙන්න මෙතන මාරුම. එතකොට අපිට කරන්න පුළුවන් වැඩක් තමයි මෙන්න මේ ලෙජන්ඩ් කියන එක හිස්ව තියෙනවා. එතන අපි මොනවත් ඇඩ් කරන්න යන්නේ නැහැ. හරි. මෙහෙම නිකන් තියෙනවා. ඊට පස්සේ අපි උතන ලෙජන්ඩ් දෙනවා. කියන්නේ ඇත්තටම ලේබල් එක ගහනවා. පස්තාරේ ගිහිල්ලා මෙයාගේ ලේබල් එක මොකක්ද කියලා දෙනවා. පස්තාරේ. plt.plot එක තියෙනවනේ. ඒකේ දෙනවා. මේ අදින්නේ කවුද? ලේබල් කියලා ගහලා අපිට දුන්න හැකි. මම මේ ඇදලා තියෙන්නේ පළවෙනි පස්තාරනේ. පළවෙනි පස්තාරේ එතකොට අපි ඇදලා තියෙන්නේ මේ කවුද? ඉලෙක්ට්‍රිකල් අය. ඉලෙක්ට්‍රිකල් කියලා දෙනවා. ඉලෙක්ට්‍රිකල්. හරි. ඊට පස්සේ මෙතන දෙනවා ආයේ ලේබල් එකක් කියලා ගහලා ලේබල් එතන දෙනවා IT කියලා. IT. හරි. කොහොම දුන්නාට පස්සේ දැන් බලන්න දැන් කීයටවත් මේක මම කපලා වෙන තැනක වැටුණා කියලා එහෙම වැරද්දක් වෙන්නේ නැහැ නේ. මොකද දැන් මේ පස්තාරේට ගද්දි ඒ දත්තේ ඒ පස්තාරේ ප්ලොට් කරද්දි මේක ඇතුළෙම තියෙනවා මෙයාගේ ලේබල් එක මොකද්ද කියලා. දැන් අපි ටිකක් රන් කරලා බලමු. දැන් මෙතන පෙන්නනවනේ ඉලෙක්ට්‍රිකල් එක කොහොමද තියෙනවා IT එක උඩින් යනවා ඉලෙක්ට්‍රිකල් එක ඊට යටින් යනවා. හරි. අපි දැන් මේක මේ කට් කරලා වෙන තැනක මේකට යටින් දැම්මා කියලා එහෙම වැරද්දක් වෙන්නේ නැහැ. එතකොට ඔයාලට තේරෙනවා ඇති මේ ලෙජන්ඩ් එක ඇතුලේ දාන්න පුළුවන් සහ ඔය ලේබල් ගහනකොට කියන්නේ පස්තාර වල අක්ෂර නම් කරනකොට අපිට පුළුවන් ඒක ඇතුලේ මේ කියන්නේ ප්ලොට් කරන x y දෙන තැනම ලේබල් කියලා දාලා නම් කරලා දාන්න. එතකොට මම නම් සාමාන්‍යයෙන් රෙකමන්ඩ් කරන්නේ මේ අර පස්තාරේ ප්ලොට් කරනකොට මේක දාලා දාන්න. එතකොට ඔලුවට බරක් වෙන්නේ නැහැනේ. එකපාරින් වැඩ ඉවරයි. වැරදීමේ සම්භාවිතාවයක් සෑහෙන අඩු මට්ටමක තියෙනවා. හරි. එතකොට මම දැන් ඔයාලට කියලා දුන්නා කොහොමද පස්තාරයකට ලේබල් එකක් ඇඩ් කරන්න කියලා. හරි. අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බෙලා බලමු ඊටු ටික කොහොමද වෙන්නේ කියලා. හරි.